ආයුබෝවන් යාළුවනේ. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Ravana ටෙක්නික් කියන ටෙක්නිකල් YouTube channel එකත් එක්ක. ඉතින් මම මගේ මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න කියලා හිතුවා කොහොමද සරල ලයිට් සෙන්සර් පරිපතයක් හදාගන්න කියලා. ඉතින් මම මගේ මේ වීඩියෝ එකට යන්න කලින් කියන්නේ ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න. මොකද මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන හින්දා. ඉතින් දැන් අපි අපේ මේ වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට තේරෙන්න ඇති මගේ මේ සර්කිට් එක වැඩ කියලා. ඉතින් ඔයාලට මේ වගේ තවත් වීඩියෝ බලා ගන්න ඕන නම් ඔයාලා දැන්ම මගේ channel එක subscribe කරලා තියාගන්න. මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ.